කොහොමද යාළුවනේ? ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ KD Master Academy YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. subscribe කරලා එකතු වෙන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඔයාලා කොහොමද ඔයාලගේම කියලා YouTube channel එකක් නිර්මාණය කරගන්න විදිය. ඉතින් YouTube channel එකක් නිර්මාණය කරගන්න විදිය ගැන ගොඩක් අය මගේ Facebook page එකේ වගේම WhatsApp message වලින් ගොඩක් අහලා තිබුණා. ඒ කියන්නේ අලුතෙන් YouTube channel එක පටන් ගන්න. ඒ කියන්නේ සාමාන්‍ය මොඩලින් කරන අය, ඒ වගේම සැලොන් කරන අය යාළුවගේ page එක මේ විදියට YouTube එකට කනෙක්ට් කරලා එයාලගේ වීඩියෝස් දෙකේම අප්ලෝඩ් කරගන්න විදිය ගැනත් අහලා තිබුණා. ඉතින් යාළුවනේ මුලින්ම අපි YouTube channel එක නිර්මාණය කරන විදිය මේ වීඩියෝ එකෙන් බලමු. එහෙනම් intro එකට ගිහිල්ලා වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම යන්න YouTube එකට. YouTube app එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයාලට මෙතන පේනවා යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලගේ ලෝගෝ එකක් පේනවා. මෙන්න මෙතන ලෝගෝ එකක් පේනවා. අන්න ඒ ලෝගෝ එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඒ ලෝගෝ එක උඩ එක සැරයක් ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට ඉන්ටර්ෆේස් එකක් එනවා. මේ ඉන්ටර්ෆේස් එකේ ඔයාලට පේනවා your channel කියන තැන. මේ your channel කියන තැන ඔයා එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට වෙනවා how you appear. මේ විදිහට ඔයාලට YouTube channel එක create channel කියලා මෙතන වැටලා තියෙනවා යාළුවනේ. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට create channel කියලා වැටලා තියෙනවා. ඔයාලට ඔයාගේ channel එකට picture එකක් දාගන්න මෙතනින් හැකියාව තියෙනවා. පළවෙනියටම YouTube channel එක හදනකොට ඔයාලට YouTube channel එක හදනකොට මුලින්ම මේ විදිහට logo එකක් දාගන්න ඕනේ නැහැ. ඒ කියන්නේ logo එකක් හදාගෙන මේ ඉන්නවනම් logo එක මෙතන upload කරන්න පුළුවන්. මෙන්න මෙතන click කරාට පස්සේ ඔයාලට logo එක upload කරන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ channel එකේ name එක මෙතන තියෙනවා. name එක තියෙනවා. ඒ වගේම handle කියලා තියෙනවා. මේ විදිහට options තුනක් තියෙනවා. මේ options තුන කොහොමද හදාගන්නේ කියලා අපි බලමු. ඉතින් යාළුවනේ මෙතන මේ name එක විදිහට මෙතන මේ KD Master Academy කියලා මම මෙතන මේ sample මේ email එකක් තමයි අරන් තියෙන්නේ. මේ විදිහට ඔයාලට පුළුවන් salon Lanka වගේ මේ විදිහට search එකක් දාගන්න. search එකක් දාලා ඔයාලට පුළුවන් salon Lanka වගේ YouTube channel හදලා තියෙද කියලා. එතකොට YouTube channel එකට name එකක් දානකොට මුලින් බලන්න ඕනේ යාළුවනේ මේ වගේ channel එකක් තවත් හදලා තියෙනවද? salon Lanka කියලා තවත් YouTube channel හදලා තියෙනවද? නැත්නම් මගේ channel එක විතරක් හදලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඔයාගේ channel එක විතරක් salon Lanka වෙන්න ඕනේ. මොකද salon Lanka කියලා ගාපු ගමන් search bar එකේ YouTube එකේ ඔයාගේ videos මුලින් එන්න නම් මේ විදිහට ඔයාගේ channel name එක ඔයාටම අනන්න එකක් වෙන්න ඕනේ. ඒ නිසා ඔයා salon Lanka කියලා ගහලා බලුවොත් මෙතන save දුන්නාට පස්සේ ඔයාට මේ channel name එක save කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට salon Lanka දිනවා. මෙතන handle එක මෙතන ඇත්තටම handle එක කියන කොට වැඩගත්. මොකද ඔයාට ඔයාගේ YouTube channel එකේ සාමාන්‍යයෙන් ඔයා දන්න hackers ලා ඉන්නවා. මේ YouTube සම්බන්ධව වගේම අන්තර්ජාලය සම්බන්ධව ඉන්න hackers ලා. ඉතින් මේ hackers ලා ඔයාගේ YouTube channel එකේ ගොඩක් views තියෙනවා නම් ගොඩක් subscribers ලා ඉන්නවා නම් ඒගොල්ලෝ ඔයාගේ channel එකට අවධානය යොමු කරනවා. එතකොට ඒගොල්ලෝ ඔයාගේ channel එකට ප්‍රශ්නයක් ඇති කරන්න පුළුවන්. ඒ නිසා ඔයා මේ handle එක කියන එක අනිවාර්යයෙන්ම ඔයාට අනන්‍ය මේකක් දාගන්න. salon Lanka ආරෙන්න වෙන මොනවා හරි ඔයාට පුළුවන් මෙතන සිංහල ඒ වගේ ගොඩක් දේවල් දාන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයා කැමති එකක් මෙතන දාගන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන save කියන බටන් එක දෙන්න. save කියන බටන් එක දුන්නාට පස්සේ ඔයාට handle එකත් හරි name එකත් හරි picture එක විදියට ඔයාට කැමති picture එකක් මෙන්න මෙතන click කරලා ඉවර දාගන්න පුළුවන් කියලා මම ඔයාට කිව්වා. ඊට පස්සේ ඔයා create channel කියන එක දෙන්න. ඔයාගේ channel එක create වෙනවා. ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට YouTube channel එකක් create කරගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ KD කියන තැන මේ විදිහට ගියාට පස්සේ ආපහු your channel වලට ගියාම ඔයාගේ channel එක create වෙලා තියෙන බලා ගන්න. subscribers count එක, videos දාලා තියෙන count එක ඔයාට පුළුවන් මේ විදිහට ඔයාගේ channel එක හදාගන්න. ඉතින් යාළුවනේ ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් YouTube content සම්බන්ධ videos, ඒ වගේම WhatsApp updates, ඒ වගේම සියලුම social media සම්බන්ධ updates වගේම online job සම්බන්ධ videos ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න හැකියාව තියෙනවා. ඔය විදිහට තමයි 2023ට අනුව ඔයාලගේ YouTube channel එක create කරගන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරලා තව කෙනෙක්ට මේ විදිහට YouTube channel එක create කරගන්න උදව් කරන්න. ඒ වගේම යාළුවනේ
පාලා තියෙන subscribe button එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.